React series එකේ අද අපි කතා කරන්න යන්නේ useState කියන එක ගැන. useState මොකද්ද මේ useState කියන්නේ? අද අපි ඔක්කොම හරි විදිහට කතා කරමු මේ useState එකෙන් ගන්න පුළුවන් වැඩ ටික කියලා. හරි. එහෙනම් කෙලින්ම මම මේ demo එක ඕගලන්ට පෙන්වන්නම්. app.jsx කියලා මම මේ ෆයිල් එක ඕපන් කරලා තියෙනවා. ඒකේ output එක ඕගලන්ට මෙතන බලා ගන්න පුළුවන්. හරි. දැන් වෙන්න ඕනේ මොකද්ද? මෙතන ඔයගලන්ට තියෙනවා බටන් එකක් තියෙනවා. හරිද? මේක මම පොඩ්ඩක් රීසයිස් කරගන්නම්. මේ ආකාරයට පොඩ්ඩක් zoom කරගන්නම්. මෙතන බටන් එකක් තියෙනවා. හරිද? මේක ක්ලික් කරපුවාම මට වැලියු එකක් මෙතන පෙන්වන්න ඕනේ. හරිද? දැන් තාම වැලියු එක පේන්නේ නැහැනේ. මම දාන්නම් පොඩි පැරග්‍රාෆ් එකක්. හරිද? උඩින් මම දාන්නම් වැලියු එක එන්න කියලා variable එකකින් let අපි num1 කියලා දාන්නම්කෝ equals 2 කියලා. ඊට පස්සේ මට num1 මෙතන පේන්න ඕනේ. කොහොමද අපි පෙන්නන්නේ? මෙන්න මේ සංගල වරහන් දෙයක් දාලා num1 කියලා ලියනවා. මම මේක සේව් කරපු ගාම ඔයගලන්ට පේනවා number එක 2 කියලා පෙන්නනවා. දැන් මට වෙන්න ඕනේ මේකයි. මේ බටන් එක ක්ලික් කරපුවාම මේ value එක dynamically change වෙන්න ඕනේ. මොකද්ද මම මේ දාපු වචනේ? dynamically change වෙන්න ඕනේ. ඒ කියන්නේ මම මේක ක්ලික් කරපු ගාම automatically මේක වෙනස් වෙන්න ඕනේ. හරිද? මම මෙතනට දානවා on click event එක. ඔයගොල්ලෝ events ගැන දැනගන්න ඕන නම් මම description එකේ දාලා තියෙනවා React playlist එකේ. ඒකේ මම වීඩියෝ එකක් කරා වෙනම වීඩියෝ එකක් events ගැන. ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන්. හරි. මම මෙතන දානවා handle click කියලා. handle click කියන function එක මම මෙතන දානවා. හරිද? function එකක් විදිහට මම කෙලිම ලියන්න. හරිද? function කියලා handle click. මේව දාලා වරහන් එක දාලා සංගල වරහන දානවා. arrow function එකක් විදිහට ලියන්න පුළුවන්. මම ඒත් නිකන් function කියලා මෙහෙම ලියන්නම්. හරිද? මට මේකේ වෙන්න ඕනේ මොකද්ද? num1 කියන value එක 3 විදිහට පේන්න ඕනේ. 3 වෙන්න ඕනේ. මම කෝකටත් කියලා alert එකකුත් දාන්නම් num1 කියලා. නෑ. alert එක මම comment කරන්න. හරිද? මම මේක comment කරන්න දැනට මම මේක save කරන්න. හරි. දැන් මම මේක click කරපුවාම මුකුත් උනාද? දැන් මට වෙන්න ඕනේ මොකද්ද? 3 කියලා එන්න ඕනනේ. නමුත් මම මේ alert එක මම uncomment කරනවා. දැන් බලන්න මම මේක run කරපුවාම 3 කියලා මේකේ පේනවා. මේක 3 කියලා පේන්නේ. ඒ කියන්නේ value එක dynamically මම change කරාට ඒක React වලදී ඒක change උනේ නැහැ. ඇයි ඒ? මොකද කිව්වොත් මේ variable එක එයා identify කරගන්නේ නැහැ change එකක් වුණා කියලා. ඒතකොට React වලට තේරෙන භාෂාවෙන් කියලා දෙන්න තමයි useState අපි පාවිච්චි කරන්නේ. එහෙනම් useState ගැන අද අපි කතා කරමු. කෙලින්ම වීඩියෝ එකට යමු. මොකද්ද මේ useState කොහොමද හරියටම කරන්න කියලා. අයබන් වගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ useState ගැන. අපි variable එකක් කොයි වෙලාවක හරි change කරනවා නම් දැන් මේ වගේ වෙලාවකට දැන් අපි හිතුවොත් variable එකක් හැදුවයි කියලා නිකම් මේ variable එක display කරනවා විතරයි නම් මේක කිසි ප්‍රශ්නයක් නැහැ අපිට useState දාන්න ඕනේ නැහැ. නමුත් කොයි වෙලාවක හරි අපි function එකක් පාවිච්චි කරනවා නම් variable එක වෙනස් කරන්න කියලා ඒ වෙලාවට තමයි අපිට useState පාවිච්චි කරන්න වෙලා තියෙන්නේ. හරි. එහෙනම් අපි කතා කරමු useState කොහොමද කරන්න කියලා. useState වලින් variable අපි දාන්නේ කොහොමද කියලා. මම මේ alert කියන එක මම මෙතන comment කර ගන්නවා. මම ලියනවා useState එකක් දාන්න ඕන පළවෙනි දේ. මොකද්ද? variable එකක් විදිහට අපි ලියනවා const කියලා දාලා අපි දානවා array එකක් ඇතුළට මම මෙයාවත් පොඩ්ඩක් comment කරගන්න. දැන් මෙයා වැදන්නේ නැති නිසා මම මේ num1 කියන එක copy කරගන්නවා. ඒක මෙතනට දානවා. මේකනේ අපේ value එක 2 කියලා දාලා තියෙන්නේ. 2 කියලා අපි දැන් num1 එකටනේ. ඒක මෙතනට දානවා. comma එකක් දාලා set කියලා ලියලා ඊළඟ එක දානවා. දැන් මේ set කියන එක ඕගොල්ලෝ කටපාඩම් කරන්න ඕනේ නැහැ. මේ set කියලාම හැම එකකටම දාන්න ඕනේ කියලා. නමුත් මම කරන්න යන්නේ මේ ලියපු variable name එක ඉස්සරහින් set කියලා දාන එක විතරයි. මේක function එකක්. හරිද? ඇයි මේක ලියන්නේ? dynamically change වුණාම දැන් මෙතන number 3 කියලා assign කරා නේද? ඔන්න ඕක තමයි මෙන්න මේ set කියන function එකෙන් කරන්න යන්නේ. මම මේක කියලා දෙන්න හොඳට. බලා ගන්න මම ලියන හැටි මේක. ඊට පස්සේ equal එකක් දාලා ලියනවා useState කියලා ලියලා මෙන්න මෙහෙම useState ආපු ගාම මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරපු ගාම මේක නිකම්ම ඇඩ් වෙනවා. හරිද? මේකයි ලියන්න ඕනේ නැහැ මේ import එක. useState කියන එක React වලින් ගත්තා කියන එක තමයි මේකෙන් කියන්නේ. දැන් මම මේක ඇතුළ ලියනවා වරහනක් දාලා දැන් මම මේ 2 කියලා එකක් යවන්න එපානේ. දැන් මම මේ කමෙන්ට් කරලානේ තියෙන්නේ. num1 එකට දැන් මේ 2 කියලානේ. එහෙනම් මම මේකට වරහනක් දාලා 2 කියලා දානවා.
දැන් මොකද්ද මේ කරේ? නම් 1 කියන එකට value එකක් assign කරා. ඕක තමයි කරේ. හරිද? මම මේක සේව් කරලා. හරි. දැන් මෙන්න මේ ආදේශකය ඕක කරන්න ඕනේ. මම මේක කමෙන්ට් කරනවා. දැන් ආදේශකය කියන්නේ මොකද්ද? මෙන්න මේ set num1 මේකෙන් තමයි ඔය value එක මම දාන්නේ. මම කිව්ව නේද මේ දෙවෙනි පැරාමීටර් එක ෆන්ක්ෂන් එකක් කියලා. එහෙනම් මම මේක ලියනවා මේ විදිහට set num1 කියලා ෆන්ක්ෂන් එකක් ලියන විදිහට මේක දානවා. දාලා value එක මොකද්ද change කරන්න යන්නේ? මේක 3. මේක මම 3 කියලා දානවා. හරිද? ඔච්චරයි. මම මේක සේව් කළා. ඔච්චරයි ලියන්න ඕනේ. මේක රන් කරන්න. බලන්න කොච්චර අඩු ලයින් ගානක්ද තියෙන කියලා. මම මේක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරපු ගාම number 3. දැක්කද? බලන්න කොච්චර ලේසිද කියලා. දැන් බලන්න ඉස්සල්ලා මම කරේ මොකද? num1 කියලා වේරියබල් එකක් හැදුවා. ඒක තමයි මෙතන කරේ. වෙනසකට තියෙන්නේ මේක array එකක් ඇතුළ තමයි මේක දාන්නේ. useState අපි හැමතිස්සෙම පාවිච්චි කරන්නේ ඒ විදිහට. array එකක් ඇතුළට දානවා. පළවෙනි එක වේරියබල් එක, දෙවෙනි එක ෆන්ක්ෂන් එක. ෆන්ක්ෂන් එකක් නිසා මේ num1 වේරියබල් එකනේ අපි වෙනස් කරන්න යන්නේ. ඒ නිසා තමයි num1 ලියලා ඒක ඉස්සරහ මම set කියලා ලිව්වේ. ඒක අපේ ලේසියට. මොකද ෆන්ක්ෂන් එකට නේම් එකක් අපි ඔළුවෙන් හිත ඉන්නවට වඩා අපිට ලේසි set num1 කියලා කෙලින්ම ලිව්වනම්. හරිද? එතකොට මම මොකද්ද කරේ? useState කියලා වරහණක් ඇතුලේ දාලා දෙක කියලා දැම්මා. හොඳට මතක තියාගන්න value එකක් අපි assign කරන්නම ඕනේ. මේ වගේ num1 මේ variable එකට මොකද්ද value එක 2 කියලා දැම්මා. හරි. ඊට පස්සේ මම මොකද්ද කරේ? handle click function එකක් මම දාලා තියෙනවනේ. ඒකෙදි තමයි මම ඊළඟට මේ num1 එකේ value එක වෙනස් කරන්නේ. ඒ වෙනස් කරවන method එක තමයි කරවන function එක තමයි මෙන්න මේ set num1 කියන්නේ. ඒක ඇතුළට මම 3 කියලා දාපු ගාම ඒක සමාන වෙනවා මෙන්න මේකට. num1 equals 3 කියන එක සමානයි මෙන්න මේකට. හැබැයි මේක දන්නවා use මේ react වලින්. react වලින් මෙයා මේක දන්නවා. මෙන්න මේ කමෙන්ට් කරපු එක කියවන්න දන්නේ නැති වුණාට එයා මේක නම් කියවන්න දන්නවා. හරිද? ඊට පස්සේ දැන් මම මේක run කරපුවාම ඔයගලන්ට පේනවා ක්ලික් එකේ ඔන්න දැන් මම මේක ආයි රිෆ්‍රෙෂ් කරන්න. මේ ක්ලික් කරවම 3 වුණා. දැන් මම මේක වෙන ඉලක්කමක් දාන්නම් 5 කියලා. ඔන්න මම මේක සේව් කරනවා. මම මේක run කරපු ගමන් 5 තියෙන්නේ. මම මේ ක්ලික් කරපුවාම 3 කියලා පෙන්නනවා. හරිනේ? හරි. දැන් එහෙනම් අපි පොඩි වැඩක් කරමු. අපි දැන් මෙන්න මේ වගේ වැඩක් කරමු. counter කියලා මම ලියනවා මේ විදිහට plus එකයි minus එකයි තියෙනවා. plus කියන ඉලක්කම එබුවාම මෙන්න මේ 0 කියන එක 1 2 3 4 කියලා වැඩි වෙනවා. මේ minus එක ක්ලික් කරපුවාම ඒක අඩු වෙවි යනවා. හරිද? එහෙනම් අපි මේක කරන්නේ කොහොමද කියලා අපි බලමු. right. එහෙනම් මුලින්ම අපි ඒකට අදාළ දේවල් ටික ලියමු. p එකක් දාලා count කියලා දාමු. ඊළඟට බටන් දෙක දාමු. පළවෙනි එක මයිනස් මේකම කොපි කරලා ප්ලස් කියලාත් අපි ඊළඟ ලයින් එකේ දාමු. මේක ප්ලස්. හරි. ওই දෙක දැම්මා. මම මේක රිෆ්‍රෙෂ් කරන්න. ඔන්න කවුන්ටර් එකට මයිනස් ප්ලස් කියලා තියෙනවා. ඊළඟට වැලියු එක අපි ගමු මේකට. මේකේ අපි දැනට මුකුත් නැහැනේ. අපි දාමු මෙන්න මේ විදිහට useState කියන එකක් තව දාමු. හරිද? මේක දාමු මෙන්න මේ විදිහට. පළවෙනි එක තමයි count කියලා කියන්නේ. අපි variable එකක් හදනවා. දැන් අපි let count equal බිඳුව අපි මොකකින් හරි පටන් ගන්න ඕනනේ. ඒක තමයි count කියලා දාන්නේ. මම මේකට දානවා set count කියලා. හරිද? පළවෙනිම පටන් ගන්න ඕනේ බිඳුවෙන්. හරිද? තේරුණානේ? දැන් මේ count කියන එක මම copy කරලා මෙන්න මෙතන සංගල වරන්න ඇතුලේ දානවා. හරිද? දැන් බිඳුව කියලා මෙතන පේනවා. හරිද? වෙච්ච දේ මතකයිනේ. මම count කියලා අර useState පාවිච්චි කරා. දැන් මම මේක ක්ලික් කරපුවාම ඒ set කරන්නේ ඒක. ඒ count එක තමයි වෙනස් වෙන්න ඕනේ. දැන් කොහොමද ඒක value එක වෙනස් කරවන්නේ? කොයි විදියටද? events වලින්. අපි on click එකක් දාමු මේකට. on click කියලා මේකට දාමු minus නේ decrement function කියලා ලියමුකෝ. මේකම කොපි කරලා මම මෙතන්ට දාන්නම් මෙයාට දාන්නම් increment function කියලා. මම decrement function එක දැන් ඔයගලන්ට මතකයිනේ මම මේකට නිකන් function කියලානේ ලිව්වේ. මම දැන් arrow function එක ලියන්න යන්නේ. const කියලා decrement function එක දාලා මම arrow function එකක් විදිහට මේක ලියනවා. හරිද? මේක මම දානවා මේ ආකාරයට. sorry මේක equal එකක් දාන්න. හරි. ඒකම මම copy paste කරන්නම් අනිත් එකටත්. ඒක තමයි increment function එක. හරි. දැන් දෙන්න දැම්මා. ඊළඟට මොකද්ද කරන්න තියෙන්නේ? මොකද්ද හිතන්නේ?
දැන් මොකද්ද වෙන්න ඕනේ? ඩික්‍රිමන්ට් වුණාම අඩු වෙන්න ඕන, ඉන්ක්‍රිමන්ට් වුණාම වැඩි වෙන්න ඕන. මොකද්ද අපි පාවිච්චි කරන එකට ෆන්ක්ෂන් එකනේ. මේ ෆන්ක්ෂන් එක අපි දානවා. දාලා අපි මේ විදිහට වරහන් දෙක දාලා මොකද්ද කරන්න ඕනේ? කවුන්ට් එක -1 වෙන්න ඕනනේ. අරක +1. එච්චරයි. එහෙනම් මම මේකට දානවා count -1 ඒකම මම කොපි කරලා දානවා අනිත් එකට. ඇයි එකතුනේ වෙන්න ඕනේ? එයා එකතු වෙන්න ඕනේ. ඔච්චරයි. හරිද? මම මේක සේව් කරනවා. දැන් බලමු මොකද වෙන්නේ කියලා. මේ ක්ලික් කරනවා එකතු වෙනවා. දැන් අඩු කරනවා මයිනස් වෙගෙන එනවා. දැක්කද? මේක එකතු වෙනවා මේක අඩු වෙනවා. හරි. දැන් අපි කරපු ටික අපි බලමුකෝ. මොකද්ද කරේ? බටන්ස් දෙකක් දැම්මා. මම පොඩ්ඩක් මේක රීසයිස් කරගන්නම්. හරි. මොකද්ද මම කරේ? හොඳට බලා ගන්න. මයිනස් ප්ලස් කියලා දැම්මා. on click event දෙකක් දැම්මා. මෙතනට value එකක් නෙන්න ඕනේ. මට මෙතන නිකන් අකුරෙන් 0 දාන්න බෑනේ. ඒ නිසා තමයි variable එකක් හැදුවේ. හරිද? variable එක තමයි මේක. හරිද? මේකට බිඳුව මුලින්ම assign කරා. හරි. එතකොට තමයි මෙතනට බිඳුව ආවේ. ඊට පස්සේ set count එකෙන් නේද මේ value එක dynamically change වෙන්නේ. ඇයි මේක dynamically change වෙනවා කිව්වේ? මේ button එක click කරපුවම dynamically මේ බිඳුව තියාගන්න බෑනේ. ඒ බිඳුව 1 වෙන්න ඕන, 2 වෙන්න ඕන, 3 වෙන්න ඕන ওই විදිහට. මේක click කරා මොකද වෙන්නේ උනේ? 3 තිබ්බනම් 2 1 බිඳුව ඕක dynamically නේද වෙන්නේ. ඒ නිසා තමයි මට නිකම්ම හිතට එන්න ඕනේ useState පාවිච්චි කරන්න ඕනේ කියලා. ඒ නිසා තමයි අපි useState පාවිච්චි කරේ. හරිද? right. ඊට පස්සේ අපි කරේ send count කියන එකට අපි -1 +1 කියලා මෙන්න මේ arrow function එකට අපි පාස් කරා. එච්චරයි. මේ තියෙන value එකට එකක් අඩු කරන එකක් එකතු කරන්න. ඔය ටික තමයි අපි කරේ මේකෙන්. දැන් බලන්න මේ useState කියන එක කොච්චර ලේසිද කියලා. අපි useState ආය අමතක වෙයිද අපිට? නෑ. මොකද useState පාවිච්චි කරන්නේ මොනවටද? variable එකක් වෙනස් කරනවා නම් dynamically. ඒ value එක dynamically change වෙනවා නම් නිතැතින්ම අපි ඔලුවට එන්න ඕනේ useState අපි පාවිච්චි කරන්න ඕනේ කියලා. මේ වලට පොදුවේ කියනවා react hooks කියලා. react hook එකක්. මේ useState කියන්නේ අන්න ඒකක්. හරි. එහෙනම් මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට හොඳට තේරෙන්නේ නැති කොහොමද මේ useState පාවිච්චි කරන්නේ useState ඇයි පාවිච්චි කරන්න කියන එක. මට ඒකයි ඔයගලන්ට අද වීඩියෝ එකෙන් කියලා දෙන්න ඕනුනේ useState ගැන. එහෙනම් useState ගැන ඔයගලන්ට දන්න මතය. ඔයගොල්ලෝ මොනවද මේ ගැන හිතන්නේ? හැමදේම දාන්න කමෙන්ට් එකේ මම රිප්ලයි කරන්න. ඕගොල්ලොන්ට තියෙන ඕනම ප්‍රශ්නයක් අහන්න මේ React, HTML, CSS, JavaScript ඕන දෙයක් ගැන අහන්න ප්‍රශ්න මොනවද මම වීඩියෝ වලට දාන්න ඕනේ මොනවද මම කරන්න ඕනේ ඒක ගැන. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් දන්නවා ලයික් එකක් කරන්න ඕනේ. ඊට පස්සේ subscribe කරන්න channel එක. ඒ වගේම යාළුවෝ අතරේ share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. Cheers. අපි ගියා.